When there's no hope hiding, no chance concealing what deep down I felt for you. Oh, I regret for losing the one who loved me, for who I can't go back to. Walking through all the dust, memories and frame a past we simply let fade. Oh, but I don't close the door, waiting a chance. අපි වීඩියෝ එකක් එඩිට් කරද්දී අපිට අත්‍යවශ්‍යම දෙයක් තමයි ට්‍රාන්සිෂන්ස් කියන්නේ. ඉතින් කොහොමද මේ ට්‍රාන්සිෂන්ස් හොයාගන්නේ? ඒ වගේම කොහෙන්ද මේවා ඩවුන්ලෝඩ් කරගන්නේ? ඉතින් මේ වගේ ප්‍රශ්න ඔයාලටත් තියෙන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් ට්‍රාන්සිෂන් එකක් පාවිච්චි කරන්නේ වීඩියෝ ක්ලිප් දෙකක් එකිනෙකට සම්බන්ධ කිරීමේදී. එතකොට වීඩියෝ දෙකක් එකිනෙකට සම්බන්ධ කරනකොට අපි මේ ට්‍රාන්සිෂන් කියන එක පාවිච්චි කරනවා. එතකොට වීඩියෝ දෙක වෙන් වෙනකොට ඒක ගොඩක් ස්මූත් විදිහට ඒ වැඩේ අපිට කරගන්න පුළුවන්. ඉතින් මේකට තමයි සරලවම ට්‍රාන්සිෂන්ස් යූස් කරන්නේ. ඉතින් අද ඔයාලට මම අරන් අවිලා තියෙන්නේ ප්‍රීමියර් ප්‍රෝ වලට ට්‍රාන්සිෂන් පැක් එකක්. ඉතින් මේක ප්‍රීමියර් ප්‍රෝ පාවිච්චි කරන කට්ටියට විතරක් නෙවෙයි මේක මම අරන් අවිලා තියෙන්නේ. මම මේ ප්‍රීමියර් ප්‍රෝ ට්‍රාන්සිෂන් පැක් එකම ග්‍රීන් ස්ක්‍රීන් විදිහටත් ඔයාලට ලබා දීලා තියෙනවා. එතකොට ඔයා මොබයිල් ෆෝන් එකකින් එඩිට් කරන කෙනෙක් වුණත් ඔයාලට මේ ග්‍රීන් ස්ක්‍රීන් යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ප්‍රීමියර් ප්‍රෝ ට්‍රාන්සිෂන් පැක් එකේ තියෙන දේවල්ම නෙවෙයි ග්‍රීන් ස්ක්‍රීන් ට්‍රාන්සිෂන් පැක් එකේ තියෙන්නේ. ඉතින් සමහර දේවල් වෙනස් වෙන්න පුළුවන්. ග්‍රීන් ස්ක්‍රීන් පැක් එකේ තියෙන්නේ වෙනම ට්‍රාන්සිෂන් වගේක්. ඒ වගේම ප්‍රීමියර් ප්‍රෝ ප්‍රොජෙක්ට් ෆයිල් වල තියෙන්නේ තවත් ට්‍රාන්සිෂන් වගේක්. ඉතින් ප්‍රීමියර් ප්‍රෝ ට්‍රාන්සිෂන් පැක් එකේ තියෙන දේවල් ග්‍රීන් ස්ක්‍රීන් පැක් එකේ තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඊට අමතර දෙයක් විදියට ඔයාලට තව බෝනස් ගිෆ්ට් එකක් හම්බ වෙනවා. ඒ තමයි wallpapers සහ background music. ඉතින් no copyright background music සහ wallpapers අපිට ලබා දීලා තියෙනවා MG Bimsara කියන YouTube channel එකෙන්. අපේ මේ gift pack එකට මෙන්න මේ බෝනස් ගිෆ්ට් එක එකතු වෙන්නේ. ඒ කියන්නේ wallpapers සහ background music. අපි බලමු කොහොමද මේ දේවල් ටික ඩවුන්ලෝඩ් කරගන්නේ. ඒ වගේම කොහොමද මේ ට්‍රාන්සිෂන් පාවිච්චි කරන්නේ. ඉතින් මේ හැම දෙයක් ගැනම අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. ඒ වගේම තමයි හැමෝටම සුබම සුබ සිංහල සහ දෙමළ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් හොඳින් අවුරුදු සමරන්න. ඒ වගේම තමයි තවමත් අපේ YouTube channel එකට subscribe කරන්න එක subscribe කරන්න. එහෙනම් අපි ඉක්මනටම බලමු කොහොමද මේ ට්‍රාන්සිෂන් පැක් එක use කරන්න කියලා. හරි guys, අපි බලමු කොහොමද මේ ට්‍රාන්සිෂන් use කරන්න කියලා. ඉතින් මෙන්න මේ gift pack එකේ මම password එකක් දාලා තියෙන්නේ. මේ gift එකේ password එක ඔයාට මේ වීඩියෝ එකේදී කොතන හරි තැනක හොයාගන්න පුළුවන්. මම මේ gift pack එකේ password එක මේ වීඩියෝ එකේදී තැනකදී පැහැදිලිව සඳහන් කරනවා. එතකොට ඔයාට පුළුවන් මේක පහසුවෙන්ම download කරලා extract කරගන්න. ඒ නිසා මේකේ password එක හොයාගන්න ඔයාට පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ gift pack එක මම මේ විදිහට extract කරගන්නවා. ඉතින් මම මේකේ password එක මෙතන enter කරනවා. ඉතින් මම ඉස්සෙල්ලා ඔයාලට කිව්වා වගේ ඔයා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බැලුවොත් ඔයාට මේකේ පාස්වර්ඩ් එක හොයාගන්න පුළුවන්. හරි. අපි මේක ඇතුළට ගිහින් බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ෆෝල්ඩර්ස් 4ක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම ND screen ගැන කතා කරමු. ඉතින් මෙතන ND screen කියන ෆෝල්ඩර් එකට ගියාට පස්සේ ඔයාට මේ විදිහට ප්‍රීමියර් ප්‍රෝ වලට සපෝට් කරන Mogrt Files කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Mogrt Files ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රීමියර් ප්‍රෝ software එකට add කරගන්න. ඉතින් මේවා ඔයාගේ YouTube වීඩියෝ එකක් ඉවර වෙද්දි ඔයාට use කරන්න පුළුවන් ND screens. ඉතින් අපි බලමු කොහොමද මේක අපේ ප්‍රීමියර් ප්‍රෝ වලට add කරන්න කියලා. ඉතින් මම මේ විදිහට ප්‍රීමියර් ප්‍රෝ open කරගන්නවා. හරි. ඊට පස්සේ අපි මේ Mogrt file add කරගන්න essential graphic panel එක අපි මේ Premiere Pro වලින් open කරගන්න ඕනේ. ඉතින් මේකට කරන්න තියෙන්නේ මෙන්න මේ දේ විතරයි. ඔයා ඉස්සෙල්ලාම window වලට යන්න. ඊට පස්සේ ඔයා මෙතන තියෙන essential graphics කියන එකට ටික් කරන්න. ඒ ක්ලික් කරායින් පස්සේ ඒ කියන්නේ ඒකට ටික් කරායින් පස්සේ ඔයාට මේ විදිහට window එකක් ඔයාගේ දකුණු පැත්තෙන් open වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයා කරන්න ඕනි ඔයාට මෙන්න මේ Mogrt files කිහිපය මෙන්න මේ විදිහට all select කරලා මෙන්න මේ essential graphic panel එකට මේ ටික drag and drop කරන්න ඕනි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටික මේ විදිහට apply වෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට මම add කරගත්තු අපේ pack එකේ තියෙන end screen එකක්. ඉතින් මම මේ විදිහට මේක මෙතනට drag and drop කරනවා මගේ timeline එකට. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක drag and drop කරන්න. ඊට පස්සේ මේ ටික මේ විදිහට apply වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් play කරලා
මෙන්න මේ විදිහට මේ ටික ගානට ප්ලේ වෙනවා. අපි බලමු මේක ප්ලේ කරලා කොහොමද මේක ප්ලේ වෙන්නේ කියලා. ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා ලස්සනට මේ end screen එක මෙතන ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ end screen එකේ තියෙන text වගේ දේවල් ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ end screen එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එහෙම නැත්නම් මේක highlight කරන්න. ඊට පස්සේ essential graphic panel එකේ තියෙන edit කියන section එකට එන්න. ඒ කියන්නේ browse කියන section එකකින් edit කියන section එකට. ඊට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා මෙතන තියෙන text ඔයාලට මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. අපි ඊළඟ ෆෝල්ඩර් එක තමයි subscribe and like buttons. ඉතින් මේ ෆෝල්ඩර් එකේ තියෙන්නේ subscribe animations වගේ දේවල්. ඉතින් මේකේ like buttons සහ subscribe buttons බලා ගන්න පුළුවන්. ඉතින් මේ Mogrt files ටිකත් ඔයාලට අර මම කලින් add කරපු විදිහටමයි මේක add කරන්න තියෙන්නේ. ඉතින් මම කෙලින්ම මේකට මේ විදිහට drag and drop කරනවා. මම මෙතන වීඩියෝ ක්ලිප් එකක් මෙතන add කරා. ඊට පස්සේ මම මෙතනට essential graphic panel එකට මම මේ විදිහට මේ ටික highlight කරලා මම මේක කොපි කරගන්නවා. එහෙම නැත්නම් drag and drop කරනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ timeline එක උඩට මෙන්න මෙතනින් animation එක එහෙම නැත්නම් අදාළ Mogrt file එක ඔයාලට drag and drop කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙතනදී මම subscribe buttons දීලා තියෙනවා ඔයාලට කිහිපයක්. ඔයාලට මේ ඔක්කොම use කරන්න පුළුවන්. හොඳයි අපේ හතරවෙනි ෆෝල්ඩර් එකේ තියෙන transitions. ඉතින් මෙන්න මේක තමයි මේ gift එකේ ප්‍රධානම දේ. ඉතින් මේව නම් ඔයාලට ගොඩක්ම useful වේවි. ඉතින් මේ transition ෆෝල්ඩර් එක ඇතුළට ගියායින් පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා transition pack 1, transition pack 2 කියලා. ඉතින් මෙන්න මෙතන transition pack 1 එකේ Premiere Pro projects තියෙන්නේ. ඉතින් transition pack 2 එකේ තියෙන්නේ green screen templates. එමන් නැත්නම් green screen transitions. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු මෙන්න මේ transition pack 1 එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේකේ transitions 14ක් තියෙනවා. ඉතින් transition 13යි තියෙන්නේ. 14 වෙනි එක logo intro එකක් එහෙම නැත්නම් logo animation එකක්. ඉතින් ඒකත් ඔයාලට ඔයාගේ videos වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සෙල්ලා අපි එකක් පාවිච්චි කරලා බලමු. ඉතින් මම මෙතනදී තෝරගන්නවා zoom transition එක. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට මෙන්න මේ zoom transition එකේ මෙන්න මේ project එක ඔයාලට Premiere Pro වල project panel එකට drag and drop කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ preview එක මේ විදිහට. ඉතින් මේ තියෙන මේකේ preview එක. හරි. අපි බලමු කොහොමද මේ transition use කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට අර transition එකේ මම තෝරගත්තේ zoom transition එකනේ. ඉතින් මම කරන්නේ මේ විදිහට zoom transition එකේ මෙන්න මේ Premiere Pro project file එක මගේ Premiere Pro software එකේ project panel එකට මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ මේක මේ විදිහට appear වෙනවා මෙතන. ඉතින් ඊට පස්සේ මේ විදිහට message එකක් එනවා import project කියලා. ඔයා මෙතන OK කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට error එකක් එනවා. දැන් ඔයා කරන්න ඕනි මෙන්න මේ message එකේ locate කියන බටන් එක click කරන එක. ඊට පස්සේ ඔයාගේ PC එකේ files ටික open වෙනවා මේ විදිහට. දැන් ඔයා කරන්න ඕනි ඔයා මෙන්න මේ transition ටික download කරපු location එකට යන්න ඕනි. ඉතින් මම මේ විදිහට location එකට යනවා. මේ තියෙන zoom transition එක. ඉතින් මම මේ zoom transition එක තිබ්බ folder එක ඇතුළට යනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනි මෙන්න මේ අදාළ transition එකේ folder එක ඇතුළට ගියායින් පස්සේ ඔයා කරන්න ඕනි මෙතන තියෙන search කියන බටන් එක click කරන්න. මෙන්න මේ zoom transition කියන folder එක ඇතුළට ගියායින් පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ preview එක මෙතන. ඉතින් මම මේ preview එක එහෙම නැත්නම් මෙන්න මේ transition එක මේ විදිහට මගේ timeline එකට drag and drop කරනවා. ඉතින් මම මේක මේ වීඩියෝ දෙක අතරට තමයි ගේන්නේ. ඉතින් මම මේ විදිහට tracks කිහිපයක් හදා ගන්නවා මෙතන. නැත්නම් tracks මදි වෙනවා.
හොඳයි ඊට පස්සේ දැන් මම මේක මේ විදිහට ඇඩ් කරනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ අපි ඇඩ් කරපු ප්‍රීවිව් ඉමේජ් එක තමයි පෙන්වන්නේ. අපේ වීඩියෝස් දෙක මේ විදිහට පෙන්වන්නේ නැහැ. ඉතින් මේකට මොකද්ද කරන්න තියෙන්නේ? ඉතින් මේකට කරන්න තියෙන්නේ මෙන්න මේ යට තියෙන මෙන්න මේ ෆොටෝස් ඒව නැත්තම් මෙන්න මේ ටික ඔයා මෙන්න මේ විදිහට highlight කරලා delete කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා transition එක මෙන්න මේ විදිහට මෙතන apply වෙනවා. මේ ටික මේ විදිහට delete කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ zoom transition එකේ මෙන්න මේ කහ පාට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට කහ පාට options දෙකක් තියෙනවා ප්‍රධාන විදිහට. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන කහ පාට මෙන්න මේ කැමති පැත්තක තියෙන projects කීපයක් delete කරන්න. ඉතින් මම මේ ටික මේ විදිහට එක පැත්තක් delete කරනවා. දැන් මම කරන්නේ මේ ටික ඔක්කොම මේ විදිහට highlight කරලා මගේ මෙන්න මේ වීඩියෝස් දෙක අතරට ගේනවා. ඉතින් අපි දැන් බලමු මේක play කරලා මේක මොන වගේද ඇපිය වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සනට මේක ඇපෙයි වෙනවා. ඉතින් සමහර විට ඔයා මේ transition එක මේ විදිහට play කරද්දී ඔයාගේ මේ preview video එක lag වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හිර වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට මේ transition එක highlight කරලා enter key එක press කරන්න. එතකොට මේක render වෙන්න පටන් ගන්නවා. ඉතින් මගේ render වෙලා ඉවරයි මම මේක render කරගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ preview එක ගොඩක් smooth විදිහට බලා ගන්න පුළුවන්. ඔයාගේ PC එකේ performance අනුව මෙන්න මේ transition එක enter key එක press කරාට පස්සේ render වෙන වෙලාව තීරණය වෙනවා. ඉතින් ඒක ඔයාගේ PC එකේ performance මත තමයි. ඉතින් ඔයාලට මේක render කරගන්න ඕනේ නැත්නම් එහෙම නැත්නම් preview එක ඔයාලට බලා ගන්න ඕනේ නැත්නම් ඔයාලට මේක sure නම් මේක add වෙලා කියලා එහෙමනම් ඔයාලට මේක render කරගන්න අවශ්‍ය නැහැ. ඉතින් අපි බලමු මේක play කරලා මොන වගේද මේක add වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් smooth විදිහට මෙන්න මේ transition එක add වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි අනිත් ඔක්කොම transition පාවිච්චි කරන්නේ. ඉතින් තව දෙයක් මතක තියාගන්න ඕනේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ timeline එකේ මෙන්න මේ අයිනේ ඔයාට පේනවා ඉතින් මගේ cursor එක මෙන්න මේ cursor එක තියෙන තැන මෙන්න මේ අයිනේ මෙන්න මේ විදිහට බටන් එකක් තියෙනවා. ඉතින් මේ බටන් එක මතක ඇතුව මේක on වෙලා තියෙනවනම් මේක off කරන්න. ඉතින් මේක on වෙලා තිබ්බොත් මේක වැඩ කරන්නේ නැහැ. ඒ නිසා transition පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතන තියෙන මේ අයිනේ තියෙන පොඩි බටන් එක on වෙලා නම් මේක off කරන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟට අපි බලමු මෙන්න මේ green transitions කොහොමද use කරන්න කියලා. ඉතින් මේ green screen transition නම් use කරන විදිය ඕන කෙනෙක් දන්නවා. ඉතින් මේක use කරන්න හරිම ලේසි. මේ transitions වගේ නෙවෙයි green screen transitions use කරන්න ගොඩක් ලේසි. හරි මම මේ විදිහට green screen transition තියෙන transition pack 2 කියන folder එක ඇතුළට යනවා. ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ green screen transition ටික. ඉතින් මෙන්න මේ තියෙන මේ වගේ වීඩියෝස් ටික මේ තියෙන ඒවා තමයි. මේ වගේ transition ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ transitions ඉතින් මෙන්න මේ transition Premiere Pro transition තමයි. හැබැයි ඒවා නෙවෙයි මේවා green screen කරලා තමයි මම ඔයාලට දීලා තියෙන්නේ. ඉතින් මෙතන ගොඩක් ලස්සන ඒවා තියෙනවා. අර කලින් පැක් එකේ තිබ්බ නැති ඒවාත් මෙතන තියෙනවා. ඉතින් මේවා mobile phone එකකින් edit කරන කෙනෙක්ට උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතනින් එක වීඩියෝ එකක් මගේ අර වීඩියෝ ගුරුට ඇඩ් කරන්න. හොඳයි. මම මේ පළවෙනි transition එක ගන්නවා. ඊට පස්සේ මම මගේ Premiere Pro වල project panel එකට මේක drag and drop කරනවා මේ විදිහට. ඉතින් මේකට කිසිම error එකක් එන්නේ නැහැ. කෙලින්ම මෙන්න මේ project panel එකට අතාරින්න පුළුවන්. ඊට පස්සේ මම මේ වීඩියෝ එක මේ විදිහට මේ වීඩියෝස් දෙක අතරට මේ විදිහට අරන් එනවා. ඉතින් දැන් ඔයා play කරලා බලුවොත් ඔයාලට මේ green screen එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකට කරන්න තියෙන්නේ මෙන්න මේකයි. ඉතින් ඔයා mobile phone එකකින් edit කරනවා නම් ඒ edit එකේ මේකට අදාළ solution එක තියෙනවා. ඔයා phone එකකින් edit කරන කෙනෙක් නම් ඔයා phone එකේ මොකක් හරි application එකකින් edit කරනවා නම් ඒ application එකේ මෙන්න මේ green screen එක අයින් කරන්න හැටි දන්නේ නැත්නම් ඔයාට මේක YouTube හරි Google හරි search කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් YouTube එකට ගිහිල්ලා search කරලා බලන්න. ඉතින් ගොඩක් අමාරු නැහැ මේවා remove කරන්න හරිම ලේසි. ඉතින් මම මේ විදිහට මේ transition එක මේක green screen එක අයින් කරන්න නම් මම Premiere Pro එකේ මේ විදිහට effect panel එකට එනවා. එතන තියෙනවා video effects කියලා. මම ඒකට යනවා. ඉතින් මෙන්න මේ පොඩි drop down arrow එක click කරාට පස්සේ මේකේ තියෙන දේවල් පෙන්නනවා. ඉතින් මෙන්න මේ video effects යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා keying කියලා option එකක්. මෙන්න මේක. ඉතින් මේක මේ arrow එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන ultra key කියලා option එකක් යටම. ඉතින් මෙන්න මේ ultra key කියන option එක තමයි Premiere Pro වල green screen ඉවත් කරන්න යොදාගන්නේ. ඉතින් මම මේ ultra key කියන option එක
එහෙම නැත්නම් මේ අල්ට්‍රා කී කියන ප්‍රීසෙට් එක මම මේ විදිහට ඩ්‍රැග් and drop කරනවා මගේ මෙන්න මේ ට්‍රාන්සිෂන් එක උඩට. ඉතින් අනිවාර්යයෙන් මේ ට්‍රාන්සිෂන් එක උඩට ඩ්‍රැග් and drop කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයා යන්න ඉෆෙක්ට් කන්ට්‍රෝල් වලට. ඉතින් මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් වගේ ස්ක්‍රීන් එකේ නැත්තම් ඔයාලට කරන්න තියෙන වින්ඩෝ වලට ගිහිල්ලා ඉෆෙක්ට් කන්ට්‍රෝල් කියන එකට ටික් කරගන්න එක. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මේ ට්‍රාන්සිෂන් එක මේ විදිහට ක්ලික් කරන්න. එහෙම නැත්නම් මේ විදිහට හයිලයිට් කරන්න. ඊට පස්සේ යන්න ඉෆෙක්ට් කන්ට්‍රෝල් වලට. ඉෆෙක්ට් කන්ට්‍රෝල් වලට ගියයින් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ ඔප්ෂන්ස් වල මෙන්න මේ හරියට වෙන්න කී කලර් කියලා එකක් තියෙනවා. ඉතින් මේ කී කලර් කියන එකේ ඔයා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ පෙන්සිල් අයිකන් එක ක්ලික් කරලා මෙන්න මේ ග්‍රීන් ස්ක්‍රීන් එක ක්ලික් කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ ඔයා ග්‍රීන් ස්ක්‍රීන් තියෙන තැනට මෙන්න මේ ප්ලේ හෙඩ් එක ගෙනල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පැන්සලෙන් එහෙම නැත්නම් මෙන්න මේ පෙන්සිල් අයිකන් එක මෙන්න මේ ග්‍රීන් ස්ක්‍රීන් එක උඩ ක්ලික් කරන එක. ඊට පස්සේ මේක මේ විදිහට අයින් වෙලා යනවා. ඉතින් අපි දැන් බලමු මේක ප්ලේ කරලා. ඉතින් මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට මේක ප්ලේ වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට සියලුම ග්‍රීන් ස්ක්‍රීන්ස් ටික ඔයාලට යූස් කරන්න පුළුවන්. මෙන්න මේ gift pack එකේ ප්‍රධාන වශයෙන් තියෙන ඔය දේවල් ටික විතරයි. ඒ වගේම තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන උඩම බෝනස් gift කියලා තවත් ෆෝල්ඩර් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන්නේ මෙන්න මේ background music සහ wallpapers. ඉතින් මෙන්න මේ wallpapers සහ background music මට ලබා දුන්නේ MG Bimsara කියන YouTube channel එකෙන්. ඉතින් මෙන්න මේ YouTube channel එක කරන Bimsara තමයි මට මේ සියලුම දේවල් ලබා දුන්නේ. ඉතින් මේ wallpapers සහ මේ සියලුම background music ටික MG Bimsara කියන YouTube channel එකේ Bimsara තමයි අපේ assets pack එකට එකතු කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් thank you කියලා කියනවා අපිට මේ දේවල් ලබා දුන්නට. මේ channel එකේ ගොඩක් gaming ඒ වගේම එක එක tutorials බලා ගන්න පුළුවන්. ඉතින් මේ අලුත් YouTuber කෙනෙක්. මේකේ BG Music by MG Bimsara කියන folder එකට ගියයින් පස්සේ ඔයාලට folders දෙකක් බලා ගන්න පුළුවන්. මේකේ පළවෙනි folder එකේ ඔයාලට music කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ music වල තියෙන folder එකට ගියයින් පස්සේ අදාළ music එකේ MP3 එක වගේම ඒකට අදාළ license key එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ මොකද්ද මේ license key එක කියලා කියන්නේ? ඉතින් මේ විදිහට music එක තියෙනවා. music එකට එහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් text file එකක් තියෙනවා. ඔයා මේ music එක ඔයාගේ YouTube video එකේ background music එක විදිහට use කරනවා නම් මතක ඇතුව මේ video එක YouTube එකට upload කරනකොට ඒක description එකට මෙන්න මේ license එකේ නැත්නම් මේ text file එකේ තියෙන මෙන්න මේ text ටික දාන්න අමතක කරන්න එපා. ඉතින් මේක දැම්මේ නැත්නම් ඔයාලට copyright අදින්න ඉඩ තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන් මේ text file එකේ තියෙන දේවල් ටික මේ විදිහට all select කරලා copy කරලා description එකට දාන්න. ඉතින් මෙතන music folders කීපයක් බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම ඔයාලට free පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම folder 2 එකෙත් ඔයාලට music කීපයක් බලා ගන්න පුළුවන්. මෙතනදී මේ හැම එකටම එක license එකක් තමයි තියෙන්නේ. මේකේ පළවෙනි music එකේ license එක පළවෙනි text file එකේ පළවෙනිට මේ විදිහට දාලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ license ටික ඔක්කොම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි wallpapers කියන එකේ ඔයාලට මේ wallpapers ගොඩක් ලස්සන wallpapers අපිට මේ MG Bimsara channel එකෙන් අපිට දීලා තියෙනවා. ඉතින් මේ ගොඩක් high quality wallpapers ඔයාලට ඕනම එකක් use කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලස්සන fancy wallpapers අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලස්සන wallpapers අපිට මේ back එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔක්කොම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඔන්න ඔය දේවල් ටික විතරයි අපේ අලුත් අවුරුද්දට දුන්න gift pack එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා මොකද හිතන්නේ අලුත් අවුරුද්දට අපේ YouTube channel එකෙන් දුන්න මෙන්න මේ giveaway එක ගැන? මේ ගැන අදහස් ඔයාලා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම තමයි තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට ගොඩක් සහයෝගය දුන්න MG Bimsara YouTube channel එකෙන්. මොකද ගොඩක් assets එකතු කරලා තිබ්බා. ඒ channel එකේ link එක පහළ දාලා තිනවා. ඔයාට ගිහින් ඒ channel එක බලන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින් ඉක්මනටම. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ගිහින් එන්නම්.